හොඳයි ආයුබෝවන් මගේ රත්තරන් යාළුවන්ට සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට අරගෙන ආවේ අද ඈම්ප් හදන අපේ යාළුවන්ට අවශ්‍ය කරන ජපන් ට්‍රාන්සිස්ටර් C5200 A19 43 කියන ට්‍රාන්සිස්ටර් ඔරිජිනල් ඒවා අරගෙන ආවා. යූස් ඔරිජිනල්. හරිද? ඉතින් ඔන්න ඔයගොල්ලන්ට හැම එකක්ම චෙක් කරලා බලලා තියෙන්නේ. හොඳ ට්‍රාන්සිස්ටර් තියෙන්නේ. එතකොට අලුතින් පින් තියෙන ඒවා වගේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔන්න ඊට අමතරව ඔයගොල්ලන්ට අපි අරගෙන ආවා බහුලවම යන රෙසිස්ටර් එක 10 පැක් එකක් විදියට අරගෙන ආවා. What 5 0.5 ඕම්ස් අරගෙන ආවා රෙසිස්ටර් එක. ඉතින් ඒකේ 10 පැක් එක තියෙන්නේ. ඒක 10 පැක් එකක් රුපියල් 350ක් වෙනවා. එතකොට C5200 A19 43 transistor එක රුපියල් 380ක් තමයි වෙන්නේ. හරිද? එකක් රුපියල් 380ක් තමයි වෙන්නේ. ඉතින් ඔන්න ඊට අමතරව අපි ඈම්ප් හදන යාළුවන්ට තව විශේෂිත වූ ට්‍රාන්සිස්ටර් දෙකක් ගෙනාවා 78යි 12 සහ 78යි 0.5 කියන දෙක. ඉතින් යාළුවනේ මේ වගේ නියමිත වෝල්ටේජ් එක එනවා. වෝල්ටේජ් වැරදියට එන ඒවා නෙමෙයි. එතකොට ගහනකොටම පිච්චිලා යන ඒවා නෙමෙයි. ඉතින් මේවා තත්ත්වයෙන් හොඳ වර්ග දෙකක්. ඉතින් මේකෙන් එකක් රුපියල් 80ක් වෙනවා එකක්. එතකොට ඔයගොල්ලන්ට මෙන්න පේන්න තියෙනවා 78යි 12 78යි 0.5 දෙක. ඉතින් මේ අපේ ඉලෙක්ට්‍රොනික ආධුනික අයටත් කියන්න තියෙන්නේ වෝල්ටේජ් එක 5 වෝල්ටේජ් සහ 12 වෝල්ටේජ් වලට හදන පාර්ට්ස් දෙකක් තමයි මේ දෙක. ඉතින් ඔන්න මේ ඔයාලට ඒකෙන් එකක් රුපියල් 80ට ගන්න පුළුවන්. රෙසිස්ටර් 5 watt 0.5 ohms 10 pack එක රුපියල් 350ට ගන්න පුළුවන්. එතකොට ට්‍රාන්සිස්ටර් එකක් රුපියල් 380කට එකක් ගන්න පුළුවන්. හරි ඉතින් දැන් මං ඔයාලට කියන්නම් මේවා ගන්නෙ කොහොමද කියලා. අපේ කෑෂ් ඔන් ඩෙලිවරි නැහැ. කෑෂ් ඔන් ඩෙලිවරි කරන්න නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ මේවා අපි කොහොමටත් ඔයගොල්ලන්ට තැපැල් කාර්යාලය හරහා තමයි එවන්නේ. එතකොට ඩෙලිවරි ගාස්තුව නම් උපරිම ඔයාලට රුපියල් 300ක් යයි මේවට. ඊට වැඩිය යන්නේ නෑ. බරේ හැටියට 250ත් 300ත් අතර තමයි ගාන වෙන්නේ. එතකොට ඒක මං ඔයාලා ඉල්ලන විදිහට කියන්නම් 250ක්ද යන්නේ 300ක්ද කියලා. ඉතින් ඕගොල්ලන්ට ස්පීඩ් පෝස්ට් එකෙන් තමයි මේ පාර්ට්ස් දාන්නේ. එතකොට ඕගොල්ලන්ට අවශ්‍ය කරන කෑලි ටික අපි මට කියන්න. අපේ WhatsApp number එක 078 94 96 403. අපේ WhatsApp number එක 078 94 96 403. මම හැම වීඩියෝ එකකම කියනවා WhatsApp එකට කෝල් ගන්න එපා, නෝමල් කෝල් ගන්න එපා, WhatsApp එකට මැසේජ් එකක් විතරක් එහෙමත් නැත්නම් වොයිස් මැසේජ් එකක් විතරක් දාන්න යාළුවනේ. ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඔයාලට අවශ්‍ය දේ කියන්න. එහෙම නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න අපහසුතාවයක් ඉන්න කෙනෙක් නම් මට 78යි 05 මට 19 43 මට C5200 මට 78යි 12 ඒ අවශ්‍ය කෑල්ලේ නම කියලා ඒ වගේම කොච්චරක්ද ඕනේ කියලා ඉල්ලන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ නම ලිපිනය ෆෝන් නම්බර් එක අපිට දාන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ගෙවන්න වෙන මුදල ඔයගොල්ලන්ට මං දැන් මිල කියපු හින්දා හදාගන්නත් පුළුවන් ඔයගොල්ලන්ට අදාළ ගාස්තුව කීයද කියලා. එතකොට ඒ ගාස්තුවයි ඩෙලිවරි ගාස්තුව 250ද 300ද වෙන්නේ කියලා අහලා ඒ ගානයි සියලුම ගණන් ටික එකතු කරලා එන මුදල ඔයගොල්ලෝ අපිට කලින් ගෙවන්න ඕනේ. අපේ ඇකවුන්ට් ඩීටේල්ස් ඉල්ලගෙන අපිට ගෙවලා ගෙව්වා කියලා ෆොටෝ එක දාන්න ඕනේ. ඔන්ලයින් වගේ ගෙව්වා නම් PDF එක හරි ස්ක්‍රීන්ෂොට් එකක් හරි දාන්න ඕනේ ෆොටෝ එක. එහෙම නැත්නම් ATM හෝ බැංක් හරහා ගෙවනවා නම් ඒ අදාළ ගෙවපු රිසිට් පත ෆොටෝ එක දාන්න ඕනේ. දැම්මට පස්සේ අපි ඔයගොල්ලන්ට ඩෙලිවරි කරලා දෙනවා. අපි මේක පෝස්ට් එකට දාලා ඔයගොල්ලන්ට බාකෝඩ් එක දානවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක ලැබෙනවා. ඉතින් මේ එහෙම තමයි මිලදී ගන්න තියෙන්නේ. ඉතින් ඔන්න අපේ ඈම්ප් හදන යාළුවන්ට තමයි මේ විශේෂ අවස්ථාව. ඉතින් ඉලෙක්ට්‍රොනික වලට ආස කරන යාළුවන්ට ඔන්න ගෙදරටම ඔරිජිනල් පාර්ට්ස් ගෙන්න ගන්න පුළුවන්. ෆේක් ඒවාට අහු වෙන්න ඕනේ නෑ. ඔන්න ඔරිජිනල් මේවා කිසිම අවුලක් නැතුව ඈම්ප් එකකට දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මගේ යාළුවන්ට තවත් මේ වගේ දෙයක් අරගෙන එන බලාපොරොත්තුවෙන් මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වගේ හොඳම දේ අඩුවට මිලදී ගන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. ඊට අමතරව නොදන්න කෙනෙකුටත් මේක දැනගන්න ෂෙයා කරන්න. ඉතින් තවත් දවසක සෝරි ළඟදිම අද හෙටම තවත් මේ වගේ බඩු මොනවා හරිත් එක්ක තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. සුබ දවසක් මගේ යාළුවෝ සියලු දෙනාටම..